ආයුබෝවන්. ආදරණීය දෙමව්පියෝ හැමදාම කල්පනා කරේ තමන්ගේ ළමයින්ට තමන්ගේ දරුවන්ට සාර්ථක අනාගතයක් ලං කර දීමට. ඉතින් ඒ නිසා තමයි ගොඩක් කට්ටිය ලංකාවෙන් පිටට ෆැමිලි එක පිටින් ගියාට පස්සේ ඒ ඒ ළමයි තමන්ගේ ඉන්න ඒ රට අනුව ඉන්න ඒරියා එක අනුව ඒ ස්කූල්ස් වලට දානවා. දාලා හොඳට උගන්වනවා පොඩි කාලේදී ඩාන්සින් ක්ලාස් යවනවා, ස්විමින් ක්ලාස් යවනවා, ජිම් යවනවා, මේ හැමදේම කරලා ළමයාට හොඳ අධ්‍යාපනයත් එක්ක හොඳ ටියුෂන් දීලා හොඳ අධ්‍යාපනයකට ළමයාව ගේනවා. හැබැයි ඒ ළමයි අවුරුදු 18 ලං වෙනකොට තමන්ගේ යන්න ඕන යුනිවර්සිටි එක සිලෙක්ට් කරලා දෙනවා. එයාලා මහන්සි වෙලා ඉගෙනගෙන පාඩම් කරලා දෙමව්පියන් කැපවීමෙන් හොඳම යුනිවර්සිටි එකට තමන් චෙක් කරනකොට අන්න දැන් දෙමව්පියන් කල්පනා කරනවා මේකේ කොස්ට් එක කීයද? දැන් තමයි බලන්නේ. අවුරුදු 18 ලං වෙනකොට බලනවා. දැන් පහුගිය අවුරුදු 18 තුළ මං ලංකාවෙන් පිටට ඇවිල්ලා අවුරුදු 20ක් වෙනවා ඩුබායි වලට ඇවිල්ලා. හම්බෙච්ච ගොඩක් දෙමව්පියන්ගේ අරමුණ තමයි ළමයින්ට අධ්‍යාපනය හොඳට දෙන එක. හැබැයි එයාලා ගොඩක් වෙලාවට කල්පනා කරලා තිබ්බේ නෑ අවුරුදු 18 වෙද්දි පොඩි එක්කෙනාගේ එයාගේ කැම්පස් එක සිලෙක්ට් කරන් ආවොත් ලෝකේ තියෙන හොඳම කැම්පස් 20 ගත්තාම සාමාන්‍යයෙන් අවුරුදු 4 ඩිග්‍රී එක ඉවර වෙන්න අඩුම වශයෙන් ටියුෂන් ෆී එක යනවා ඩොලර් ලක්ෂයක් 75,000ක්. එතකොට අපි කතා කරොත් එහෙම ඇවරේජ් එකක් ගත්තොත් ඩොලර් 50,000 60,000ක් යනවා අවුරුදු 4 කෝස් එක ඉවර වෙනකොට ඒ ළමයාගේ අධ්‍යාපනය වෙනුවෙන්. අපි හිතමු ඔබේ දරුවා හොඳම යුනිවර්සිටි යන්න සිලෙක්ට් වෙනවා. හැබැයි ඔබට ඇවිල්ලා කියනකොට ඔබ අහන්නේ මොකද්ද? කොස්ට් එක කීයක් යනවද කියලා. එතකොට මේ කොස්ට් එක තමයි ඔබව හිර කරන තැන. ඉතින් ඒ නිසා තමයි ඔබ දෙමව්පියෝ හැටියට අද ඉන්නේ පොඩි ළමයෙක් වෙන්න පුළුවන්. ඔබ හොඳට උගන්වනවා වෙන්න පුළුවන්. ඒ ළමයාට අධ්‍යාපන සැලසුම හැටියට අපි දැන් කල්පනා කරන්නට පුළුවන් අපි සල්ලි කලින් ඉඳලම ඉතුරු කරන්න ඕනේ. හැබැයි කරන්න ඕනේ කොහෙද? ඉතා වේගයෙන් වර්ධනය වෙන ළමයා අවුරුදු 18 වෙන්න කලින් සමහරට අවුරුදු 10න් අවුරුදු 5න් වෙන්න පුළුවන්. ඔබේ මුදල සම්පූර්ණ කරගන්න පුළුවන් ස්ථානයක් තියෙනවා. ඒ තමයි ලෝක වෙළඳ පොළ. ඒ වෙළඳ පොළේ ඔබට රිස්ක් එකක් නැතුව, ඔබට අවදානමක් නැතුව ඔබේ ළමයාගේ අධ්‍යාපනය යන වියදම සම්පූර්ණ වියදම අපිට පුළුවන් එතනින් කවර් කරන්න. එහෙනම් කරන්න ඕනේ මොකද්ද? අපි අදම කතා කරලා ඔබේ ළමයාගේ වයස අනුව ඔව් 18 වෙන්නේ කොයි අවුරුද්දද? ඊට කලින් අපි කොහොමද මේ ෆන්ඩ් එක බිල්ඩ් අප් කරගන්නේ? ඒට කොච්චරක් ඔයාට දාන්න ඕනේද? මේ දාන හැම එකක්ම සුරක්ෂිතව ආපහු හම් වෙනවද? ඒකේ ගැරන්ටියක් තියෙනවද? මේ හැම දෙයක්ම කතා කරන්න පුළුවන්. අදම කතා කරන්න අපි සැලසුම් කරමු. ඔබ ඉන්නේ යුරෝප් වෙන්න පුළුවන්, ඔබ ඉන්නේ මිඩල් ඊස්ට් වෙන්න පුළුවන්, ඔබ ඉන්නේ ඒසියන් කන්ට්‍රි එක වෙන්න පුළුවන්, ගැටලුවක් නෑ. ලෝකේ කොහේ හිටියත් කොහෙට කොහෙට මාරු වුණත් මේ ප්ලෑන් එක වර්ල්ඩ් වයිඩ් ඔබත් එක්ක යනවා. ඉතින් අන්ලිමිටඩ් ග්‍රෝත් එකක් තියෙන, ඩවුන් සයිඩ් ප්‍රොටෙක්ටඩ් ලෝක වෙළඳ පොළේ යුනිට් ලින්ක් ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන් අවස්ථාව දැන් ඔබට තියෙනවා. අදම කතා කරන්න අපි නොමිලේ කියලා දෙනවා කොහොමද මේක ඔබේ අරමුණ කරා යන්න ඉවහල් වෙන ප්ලෑන් එකක් වෙන්නේ කියලා. ඉතින් ඔබ සැමට ඔබේ ෆැමිලි එකට ඔබේ දරුවට සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරන ගමන් පහු වෙන්න එපා. අදම කතා කරන්න.